සමහර අය කැමති නෑ ආයුර්වේද වෙදකම් වලට. මට දැන් අවුරුදු 73ක් වෙනවා. කොන්දේ අමාරුව මෙහෙම සුව කරගත්තා නම් ඕනම කෙනෙකුට ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා සති දෙකෙන් පවා සුව කරගන්න පුළුවන්. මගේ නම එල් සුමනසේකර. මම ආවේ පන්නිපිටියේ ඉඳලා. වයස මට 73ක් වෙනවා. මට අවුරුදු 3ක් විතර වෙනවා දැන් මේ අසනීපේ හැදලා කොන්දේ අමාරුව. වැඩක් පලක් කරගන්නත් බැරි කමට තමයි හිටියේ. කොන්දේ අමාරුව තියෙන දවස්වල මට සමහර වෙලාවට පොඩ්ඩක් අඩිය තියලා ඉස්සරහට යනකොට ඇවිදින්න බැරි තත්ත්වයක් එනවා. උයන පියන වැඩවලදී වුණත් මට හිටගෙන ඉන්න බැරි තත්ත්වයක් උදා වුණා. ඉතින් මට ගොඩක් අමාරුවෙන් තමයි මං ඒ කාලේ ජීවත් වුණේ. මට පස්සේ මේ සිලෝන් හොස්පිටල් එක ගැන යක්කල ඒ ගැන මට ආරංචි වුණා. මං එතෙන්ට ගියා. මට සති දෙකක් විතර මං බෙහෙත් ගත්තා. ඒ සති දෙක යනකොට මට සම්පූර්ණ සුවයක් ලැබුණා. සමහර අය කැමති නෑ ආයුර්වේද වෙදකම් වලට. හේතුව තමයි පත්තු බඳින්න, ඊගාට තෙල් බෙහෙත් ගන්න, ඒ වගේ දේවල් වලට සමහරු කැමති නෑ. ඒ නිසා එහෙම හිතන්න නරකයි. ආයුර්වේද දැන් මම ඒ තෙල් බෙහෙත් ජාලා, තවලා, පත්තු බැඳලා ඒවෙන් තමයි මගේ කොන්දට මේ වගේ සහනයක් ආවේ. මගේ අසනීප ගොඩක් සුව වුණ නිසා මං අනිත් අයටත් කියන්නේ මට දැන් අවුරුදු 73ක් වෙනවා. 73ක් වෙලත් කොන්දේ අමාරුව මෙහෙම සුව කරගත්තා නම් ඕනම කෙනෙකුට ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා සති දෙකෙන් පවා සුව කරගන්න පුළුවන්. ඒ හින්දා මං හැමෝටම කියන්නේ එහෙම අසනීපයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් වයස ප්‍රශ්නයක් නෑ. ඉක්මනින්ම සුව බවට හරව ගන්න පුළුවන්.